සියලු දෙනාටම ආයුබෝවන් වණක්කම්. අද හත ශ්‍රේණියේ මම උගන්වන්න ඔයාලට තුන්වෙනි කොටස. මේ තුන්වෙනි කොටස උගන්වනකොට මම පෙළ පොත දිහා බැලුවා. ඒක වචන බහු වචන එක එක විදියට තියෙනවා ඔයාලට කරලා. ඒක වචන නාම කියන්නේ නාම පදයක් දීලා ඒක බහු වචන කරන්න කියලා තියලා දෙනවා. බහු වචන ඒක වචන කරන්න තියෙනවා. මම ඔයාලට ඒක වචන බහු වචන කෙලිම පාඩම් කරන්නම්. එතකොට ඔයාලට පුළුවන් ඕනම තැනක ඒක වචන බහු වචන නාම පදයක් දැක්කොත් බහු වචන කරන්න. එහෙනම් මම ඉස්සලා මේ බලා ගන්න මෙහෙමයි. අපි සටහන දෙන්නේ. සටහන ලියා ගන්න ඔයගොල්ලෝ. ලියා ගන්න. දෙමළ භාෂාවේ නාම පදයක් අගට දෙමළ භාෂාවේ නාම පදයක් අගට අයි හෝ ඊ શબ્දයක් යෙදුණොත් දෙමළ භාෂාවේ නාම පදයක් අගට අයි හෝ ඊ શબ્දයක් යෙදුණොත් අයි හෝ ඊ શબ્දයක් යෙදුණොත් බහුවචන කිරීමේදී එම නාම පදයේ අගට හල් එකතු කළ යුතුය. එම නාම පදයේ අගට හල් එකතු කළ යුතුය. ඒ නාම පදයක් අගට අයි හෝ ඊ શબ્දයක් යෙදුණොත් මේසේ කදිරේ වංගි එතකොට මොකද්ද හත්ති කියලා ඒ අයි හෝ ඊ શબ્දයක් ආවොත් ඒවල අපි මොකද කරන්නේ? හල් එකතු කරනවා. එතකොට තව අපි ගන්න ඌ શબ્දයක්. අයිසා ඊසා ඌ શબ્දයක්. කාදු ඌ શબ્දයන්නේ. ඌසි ඊ શબ્දයක්. මේසෙයි අයි શબ્දයක්. හත්ති ඊ શબ્දයක්. වහුක්කු ඌ શબ્දයක්. ආඩු ඌ શબ્දයක්. මාඩු ඌ શબ્දයක්. එතකොට අයිසා ඊසා ඌ શબ્දයක් ආවොත් මොකද කරන්නේ අපි? ඒ නාම පද අගට හල් එකතු කරනවා. මෙහෙම හල් එකතු කරනවා. හරි උදාහරණ අපි ලියාගමු. උදාහරණ කදිරේ තියෙන්නේ මොකද කරන්නේ? කදිරේ කියන්නේ පුටුව. කදිරේ කියන්නේ පුටුව නම් අපි මේකට දානවා කදිරේ හල් එකතු කරනවා. කදිරේ හල් ඔන්න දානවා කදිරේ හල් පුටු. එතන තියෙන අයි શબ્දයක්. එතන කදිරේ හල් කියන්නේ පුටු. කදිරේ හල් කියන්නේ පුටු. ඊට පස්සේ මම නාම පද ටිකක් දෙනවා. දාලා අකුරු පද කරපු අකුරු ඔක්කොම වෙන එක. නාම පද ටිකක් දැන් මම දෙනවා ඔයාලට. බලමු නාම පද. දැන් මේවා හදන්න ඕනේ. හත්ති වංගි කියන්නේ බැංකුව. මේසෙයි කියන්නේ මේසෙයි අයි શબ્දයක්. ආඩු ඌ શબ્දයක්. වීඩු ඌ શબ્දයක්. දැන් මොකද කරන්නේ මේ ඔක්කොටම? හල් එකතු කරන ඕනේ. එතන බහුව වචන වෙනවා. ඔක්කොටම හල් එකතු කරනවා. ඕ. හල් එකතු කරනවා. දැක්කද? හල් එකතු. ඒක වචන බහුව වචන වල හල් එකතු කරනවා. අවසාන අකුරු શબ્දෙන්නේ ඌ හෝ අයි හෝ ඊ શબ્දයක් ආවොත් හල් එකතු කරන්න ඕනේ. එතකොට කත්ති හල් පිහා, වංගි හල් බැංකු, මේසෙයි හල් මේස, ආඩු හල් එළුව, වීඩු හල් නිවාස. නේද? හරි. දැන් ඔන්න ඔය විදිහට එන්නේ. තේරුණාද? ඒක ඔයාලා මේ ටික ලියාගෙන තව තියෙනවා. අපි මේක ඊළඟ කොටසත් අපි කරනවා. දැන් මේකේ තියෙනවා තව කොටසක් ඒකක් මම කරනවා. අපි මේ ඉගන්නුවේ දෙවෙනි කොටස. දෙක. එතකොට ඊළඟ දවසේ තුන්වෙනි කොටස ඊළඟ සතිය අපි උගන්වනවා. ඊළඟ එකේ ඒක වචන බහුවචන. එහෙනම් සියලු දෙනාටම ආයුබෝවන් වණක්කම්.